Hi guys, welcome back to the Click with Yoshitha YouTube channel. ඉතින් මේක තමයි e-money සම්බන්ධයෙන් ගෙන ෆස්ට් වීඩියෝ එක සහ මගේ channel එකෙන් අප්ලෝඩ් වෙන පළවෙනි වීඩියෝ එක. ඉතින් අද මං ඔයාලට කියන්න තියෙන්නේ e-money. E-money කියන්නේ අපිට කොහොමද පොඩි පොඩි ජොබ්ස් කරලා මුදලක් earn කරගන්නේ, නැත්නම් ඉන්ටර්නෙට් එකෙන් නැත්නම් ඔන්ලයින් ජොබ්ස් කරලා කොහොමද අපි මුදලක් earn කරගන්නේ කියලා. ඉතින් අද ගෙනල්ලා තියෙන සයිට් එක තමයි CoinPayu. මං පහළ ඩිස්ක්‍රිප්ෂන් එකේ ලින්ක් එක දාලා ඇති. ඉතින් මේකේ කරන්න තියෙන්නේ පොඩි පොඩි ඇඩ්ස් බලලා, සාමාන්‍යයෙන් තප්පර 15 තප්පර 8 වගේ පොඩි පොඩි ඇඩ්ස් බලලා සහ ගේම්ස් ප්ලේ කරලා වගේ පොඩි වැඩ කරලා කොහොමද මුදලක් earn කරගන්නේ කියලා. ඉතින් ඉස්සරහටත් මං ටෙක් වීඩියෝස්, රිවිව් වීඩියෝස් වගේ දේවල් ගේන්න බලාපොරොත්තු වෙනවා. චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා චැනල් එකත් එක්ක සෙට් වෙමු කියන ගමන් අපි යමු වීඩියෝ එකට. ඉතින් මෙන්න මේ ලින්ක් එක ඔයගොල්ලන්ට ගන්න පුළුවන් මගේ ඩිස්ක්‍රිප්ෂන් එකෙන්, නැත්නම් ඔයගොල්ලන්ට ඔයගොල්ලෝ ඉන්ටර්නෙට් යන බ්‍රවුසර් එකක් ඕපන් කරගෙන coinpayu.com කියලා සර්ච් කරන්න. ඊට පස්සේ මේ පළවෙනි ලින්ක් එකෙන් ගියාට පස්සේ මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ පළවෙනි වතාවට නම් මෙන්න මේ සයිට් එකට එන්න මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි බලන්න පුළුවන්. ඉතින් ඔයගොල්ලෝ මේකේ ඇකවුන්ට් එක ක්‍රියේට් කරලා නැත්නම් මෙන්න මෙතන සයින් අප් දුන්නාට පස්සේ ඔයගොල්ලෝ ලේසියෙන් මේ ඇකවුන්ට් එක හදාගන්න පුළුවන්. මං ඉතින් කලින් ඇකවුන්ට් එකක් හදලා තියෙන නිසා මෙන්න මෙතන ලොගින් කියන එක ක්ලික් කරනවා. ඔයගොල්ලෝ කලින් ඇකවුන්ට් එක හදන් තියෙනවා නම් මෙතන ලොගින් දීලා ඒ ඇකවුන්ට් එකේ ඊමේල් පාස්වර්ඩ් දීලා ලොග් වෙන්න පුළුවන්. Give a fuck what you say. Yeah, I'ma do shit my way. So you can go kick rocks, I'ma stack bricks up, build what I want to make. Because I don't give a fuck what you say. Yeah, I'ma do shit my way. So you can go kick rocks, I'ma stack bricks up, build what I want to make. Yeah, I'ma do it my way. Okay guys, ඉතින් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් තමයි අපි ලොගින් වුණාම බලා ගන්න පුළුවන්. ඉතින් මෙතන අපේ මේන් බැලන්ස් එක 13යි කියලා පෙන්නනවා. ඉතින් මෙතන 13යි කියන්නේ ඩොලර්ස් 13ක් නෙමෙයි. ඉතින් මේකේ මෙහෙමයි වෙන්නේ. ඉතින් මේකේ කොයින්ස් තියෙන්නේ. ඉතින් මේ කොයින්ස් 1000ක් කියන්නේ ඩොලර්ස් එකක්. ඩොලර්ස් දෙකක් හොයන්න ඕන නම් කොයින් 2000ක් හොයාගන්න ඕන. හරි, ඉතින් ඔයාලට වම් අත පැත්තෙන් බලන්න පුළුවන් dashboard, browsing, offers, surveys, advertise, affiliate, leaderboard, history, profile වගේ කැටගරිස්. ඉතින් පළවෙනිට අපි කරන්න ඕන දැන් බ්‍රවුසින් කියන එකට යන්න ඕන. ක්ලික් කරගත්තට පස්සේ ඔයගොල්ලන්ට බලන්න පුළුවන් frameless ads, ඒ වගේම framed ads කියලා. ඉතින් ඔයගොල්ලන්ට මෙතන දෙකෙන් ඕන එකක් බලන්න පුළුවන් ads වලින්. ඉතින් මෙතන තප්පර 15 වගේ පුංචිම පුංචි ඇඩ් තමයි තියෙන්නේ. ඉතින් අපිට ඒතර කොයින්ස් තුනක් දෙක දශම පහක් වගේ earn කරගන්න පුළුවන්. ඉතින් දවසකට අපිට පුළුවන් frameless ad හයකුයි framed ad තුනකුයි බලා ගන්න පුළුවන්. ඉතින් මට තව දෙකයි පුළුවන්. මං අද එකක් බලලා තියෙන නිසා මට frameless ad බලන්න පුළුවන් තව හතරයි. ඉතින් ඔයගොල්ලෝ මං උදාහරණයක් වශයෙන් මෙන්න මේ විදිහට මෙන්න මේ සයිට් එකට ගියාට පස්සේ ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන ඔයගොල්ලන්ට ටයිම් එකක් කවුන්ට් වෙනවා. ඉතින් මේ ටයිම් එක 0 වෙනකන් ඉඳලා අපි ආයෙමත් ඒ සයිට් එකට ගියාට පස්සේ අපිට කොයින් ටික අපේ ඇකවුන්ට් එකට ඇවිල්ලා තියෙනවා. ඉතින් බලා ගන්න පුළුවන් මෙන්න මේ විදිහට අපේ කොයින් ටික අපේ ඇකවුන්ට් එකට වැටෙනවා. ඉතින් මං ෆ්‍රේම් ඇඩ් එක කොහොමද බලාගන්නේ කියලා කියන්න. ඒක ටච් කරාට පස්සේ ඉතින් මෙන්න මෙතනින් මෙන්න මේ ඇඩ් එක ක්ලික් කරනවා. ඉතින් ඒකෙන් ආයෙමත් ගියේ coinpayu.com කියන ඒගොල්ලන්ගේ සයිට් එකටමයි. ඉතින් මෙන්න මෙතන උඩ බලා ගන්න පුළුවන් මෙන්න මෙතන පොඩි ඉරක් තියෙනවා. ඉතින් මේ ඉර කම්ප්ලීට් වෙනකන් ඉන්න ඕනේ අපිට හම්බෙන්න අපේ කොයින්ස් ටික. බලමු අපි කොහොමද වෙන්නේ කියලා. ඉතින් හරි අපිට බලන්න පුළුවන් මේ ඉර ගියාට පස්සේ අපේ earn එකට වැටෙනවා අපේ කොයින්ස් ටික. ඉතින් මෙන්න මෙහෙම ලේසියෙන්ම ඔයගොල්ලන්ට ඇඩ් තුන හතරක් වගේ දවසකට බලලා පුංචි ගාණක් උපය ගන්න පුළුවන්. ඉතින් මේක දවසකට අපි මේකෙන් විතරක් කරොත් අපිට කොයින්ස් 50ක් වගේ earn කරගන්න පුළුවන්. ඉතින් කොයින්ස් 1000ක් කියන්නේ එක ඩොලර් එකක්, කොයින්ස් 1000ක් කියන්නේ ඩොලර්ස් දෙකක්. ඉතින් ඒ වගේ අපිට හදාගන්න පුළුවන්. මෙතන ඔෆර්ස් කියන එකට ඊළඟට ගියාට පස්සේ බලා ගන්න පුළුවන්. මෙන්න මේ ඔෆර්ස් ක්ලික් කරාට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක්. ඉතින් මේ ෆියුචර් ඔෆර්ස් කියන එකේ view all දෙන්න. ඉතින් මෙතන බලා ගන්න පුළුවන් ඔයගොල්ලන්ට කැටගරි වශයෙන් තියෙනවා game, purchase, free trial, apps, sign up. ඉතින් මෙන්න මේ වගේ දේවල් ටිකක් ඔයගොල්ලන් බලන්න. ඉතින් මේකේ තියෙන්නේ all කියන එකට නෙමෙයි අපි මේ යන්නේ ගේම් කියන එකට. ඉතින් මෙතන බලන්න පුළුවන් මේ ගේම් එක ඩවුන්ලෝඩ් කරගෙන අපි රීච් එක මීටර් 100ක් දැම්මොත් කොයින් 27ක්, මීටර් 300ක් ප්ලේ කරොත් කොයින් 45ක්. ඉතින් මීටර් 2000ක් අපි ප්ලේ කරොත් එහෙම කොයින් 1,76,400ක් වගේ ඉතින් අපිට මේක හොයන්න පුළුවන්. ඉතින් ඒ කියන්නේ ඉතාම ලොකු ගාණක්. ඉතින් ඩොලර් 176ක් වගේ ඉතින් අපිට ආසන්න වශයෙන්. ඉතින් ලේසියෙන්ම මෙන්න මේ විදිහට ඔයගොල්ලෝ ගේම් ප්ලේ කරලත් මෙන්න මේකෙන් මුදල් උපයන්න පුළුවන්. තව මේ සයින් අප් කියන එකට අපි ගියොත් එහෙම මෙන්න මේ ඇප් එකට ගිහලා සයින් අප් වුණාම ඔයගොල්ලන්ට ඩොලර්ස් 0.13ක් හම්බ වෙනවා. ඉතින් මෙතන ඇප් බැලුවොත් එහෙම මෙන්න මේ වගේ ඇප් ඩවුන්ලෝඩ් කරගන්නකොටත් ඔයගොල්ලන්ට ගාණක් ගෙවනවා ඩොලර් 7 ගාණක්. ඉතින් මේ 7 ගාණ වුණත් ඔයගොල්ලන්ට දවසකට විතරයි. ඉතින් අනිත් ගේම් ප්ලේ කරලා වුණත් ඔයගොල්ලන්ට මේක හොයන්න පුළුවන්. ඕකේ ගයිස්, ඉතින් අවසාන වශයෙන් මේ ඇෆිලියේට් කියන එකට ගියාට පස්සේ උඩ පේනවා ප්‍රොමෝ මැටීරියල්ස් කියලා. ඉතින් මෙන්න මේ ක්ලික් කරාට පස්සේ ඔයගොල්ලන්ගේ රෙෆරල් ලින්ක් එක ගන්න පුළුවන්. මේ තියෙන මේ ලින්ක් එක මේ කොපි කරගෙන ඔයගොල්ලන්ගේ යාළුවෙක්ට යවුවොත් ඒගොල්ලෝ ලොග් වුණාට පස්සේ ඔයගොල්ලන්ට කමිෂන් එකක් කැපෙනවා. ඉතින් මෙහෙම තමයි රෙෆරල් ලින්ක් එක ගන්නෙ. මෙන්න මේ විදිහට කොපි කරගන්න. හරි, ඉතින් මං හිතනවා මේ අද මං කියලා දුන්න සයිට් එක ගැන ඔක්කොම විස්තර ඔයගොල්ලෝ දැනගත්තා කියලා. මොකක් හරි ඉෂුව එකක් තිබ්බොත් කමෙන්ට් එකක් දාන්න.